This program is brought to you by Saman Yapa YouTube channel. This is your favorite program. දවසකට වතාවක් කතාවට රටාවක්. ගෑස් ඉවර වේගෙන එන්නේ. ගෑස් ඉවරයි. පෙට්‍රල් ඉවර වේගෙන එන්නේ. පෙට්‍රල් ඉවරයි. මෙන්න මේ වගේ දේවල් අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි අද දවසේදී අපි කතා කරන්නේ. සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මීට අමතර දේවල් ගොඩක් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. අපේ ගෑස් ඉවර වේගෙන එන්නේ. ගෑස් ඉවර වේගෙන එන්නේ. run out of something. අපි මේක ගලපනවා වාක්‍ය රටාවට. We are running out of gas. අපි ඒක කොහොමද කියන්නේ? We are running out of gas. අපි ගෑස් ඉවර වේගෙන එන්නේ. We are running out of gas. We are running out of gas. අපේ ගෑස් ඉවරයි. අපි කියන වචනය එච්චර highlight කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි අතන වාක්‍ය සම්පූර්ණ කරගන්න අවශ්‍ය නිසායි එහෙම කියන්නේ. එහෙම නැතුව මගේ ගෑස්, ඔබේ ගෑස්, ඇගේ ගෑස් කියා ගෑස් වර්ග ගොඩක් නැහැනේ. අපි මෙතනදී අදහස් කරන්නේ මේ අපිට තියෙන, අපේ ගෙදර තියෙන, එහෙම නැත්නම් අපි මේ ස්ථානයේ තියෙන ගෑස් ටික ඉවරයි කියන එකයි කියන්නේ. ඒ නිසා කතෘපදයක් අවශ්‍ය නිසා තමයි අපි මෙතනදී we භාවිතා කරලා තියෙන්නේ. We ran out of gas. We ran out of gas. අපේ ගෑස් ඉවරයි. ඉවර වුණා කියන එකයි කියන්නේ. We ran out of gas. අපේ ගෑස් ඉවර වුණා. අපේ පෙට්‍රල් ඉවර වේගෙන එන්නේ. දැන් වාහනයක යන ගමන් ඔන්න දැන් පෙට්‍රල් ටික ඉවර වේගෙන එනවා. එතකොට අපි කියනවා කතාවේදී කොහොමද? We are running out of petrol. We are running out of petrol. We are running out of diesel. We are running out of petrol. ඔය විදිහට අපි කියනවා. අපේ පෙට්‍රල් ඉවරයි. ඉවර වුණා. ඔය කතාව අපි කොහොමද කියන්නේ? We ran out of petrol. We ran out of petrol. මෙතනදී PAT වෙනුවට PET ඔයා යොදා ගන්න ඕනේ. අපේ හාල් ඉවර වේගෙන එන්නේ. මේ විදිහට ගෙදර නෝනා කියනවා. ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? We are running out of rice. We are running out of rice. හාල් ඉවර වේගෙන එන්නේ. We are running out of rice. හාල් ඉවරයි. හාල් ඉවර වුණා. We ran out of rice. We ran out of rice. සීනි ඉවර වේගෙන එන්නේ. We are running out of sugar. We are running out of sugar. අපි සීනි ඉවර වේගෙන එන්නේ. දැන් ඔයාට පේනවනේ මේ අපි කියන වචනේ ඉතර ලොකුවට highlight කරන්න අවශ්‍යතාවයක් නැහැ. වාක්‍ය නිර්මාණය කරගන්න අපිට උදව් කරගෙනයි මෙතන තියෙන්නේ. We are running out of sugar. සීනි ඉවර වේගෙන එන්නේ. තෙල් ඉවර වේගෙන එන්නේ. We are running out of oil. Oils you can say. We are running out of cooking oil. Cooking oil ඉවර වේගෙන එන්නේ. අන්න ඒ වගේ ඔයාට අවශ්‍ය කරදී මේ විදිහට යොදා ගන්න. ඒ අතරතුරේ මම තවත් ආකාරයකට මේක පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක් දැන් කියලා දෙනවා. මේ தત્ත්වයේ දිගටම පැවතුනොත් අපිට හාල් නැති වෙයි. හාල් ඉවර වෙයි. දැන් අනාගතය ගැන අපි එහෙමනේ කියන්නේ මේ දවස්වල. If this situation continues. අපි කොහොමද ඒක කියන්නේ? If this situation මේ தત્ත්වය continuous පැවතුනොත් දිගින් දිගටම we will run out of rice. We will run out of rice. මෙසේ වේවි අනාගත කාල වාක්‍යය. ඒ නිසා අපි future simple tense එක පාවිච්චි කරනවා. If this situation continues, we will run out of rice. අපිට මේ වාක්‍ය දෙපැත්ත මාරු කරලා කියන්නත් පුළුවන් මේ විදිහට. We will run out of rice if this situation continues. මේ தત્ත්වයේ දිගටම පැවතුනොත් අපිට හාල් නැති වෙයි, ඉවර වෙයි. If this situation continues, we will run out of rice. මේ தત્ත්වයේ දිගටම පැවතුනොත් අපිට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය නැති වෙයි, ඉවර වෙයි. නුදුරු අනාගතයේදීම, ළඟදීම මේ විදියට පුරෝකථනය කරනවා මේ කාලේ. අපි ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? If this situation continues, we will run out of essential food items. අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය. Essential food items. ළඟදීම එහෙම නැත්නම් නුදුරු අනාගතයේදීම in the near future. In the near future. අන්න ඒ ෆ්‍රේස් එකෙන් තමයි ඒ අර්ථය අපි ගන්නෙ. ළඟදීම එහෙම නැත්නම් නුදුරු අනාගතයේදීම කියන්න අපි කියන්නේ in the near future. අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය essential food items.
මේ තත්ත්වයේ දිගටම පැවතුනොත් අපිට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය නැති වෙයි. ඉවර වෙලා යයි. නුදුරු අනාගතයේදීම ළඟදීම. If this situation continues, we will run out of essential food items in the near future. අපේ හාල් ඉවර වෙලා තියෙන්නේ. ඔන්න මේක කියන්න පුළුවන් තවත් ආකාරයක්. We have run out of rice. We have run out of rice. ඇත්තටම අපි මෙතන යොදාගෙන තියෙන්නේ present perfect tense එක. tenses පිළිබඳව මනා අවබෝධයක් තියෙන කෙනාට මේ රටාව විවිධ ක්‍රමවලට භාවිතා කරන්න පුළුවන්. මේක විවිධාර්ථයෙන් භාවිතා කරන්න හැකියාව තියෙනවා. We have run out of rice. We have run out of rice. අපේ හාල් ඉවර වෙලා තියෙන්නේ. අපේ ගෑස් ඉවර වෙලා තියෙන්නේ. We have run out of gas. We have run out of gas. අපේ කිරිපිටි ඉවර වෙලා තියෙන්නේ. කොහොමද කියන්නේ? We have run out of milk powder. දැන් ඔන්න ඔය විදියට කියන්න. අපේ සීනි ඉවර වෙලා තියෙන්නේ. We have run out of sugar. මෙන්න මේ විදියට ඔය වාක්‍ය රටාව වෙනස් කරමිනුත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්නේ මම මෙතෙක් වෙලා උගන්වපු වාක්‍ය හතරක් ඔයාට කියලා දෙනවා එක තැනකට අරගෙන. ඇත්තටම කිව්වොත් tenses හතරකට දාලා එකම වාක්‍ය කියන ආකාරය. අපි මෙතෙක් වෙලා මේ වීඩියෝ තුල සාකච්ඡා කළේ මෙන්න මේ වාගේ වාක්‍ය රටාවන් හතරක්. We are running out of gas. අපි ගෑස් ඉවර වෙගෙන එන්නේ. ඉවර වෙගෙන යන්නේ. ඉවර වෙගෙන එන්නේ කියන අර්ථය. We are running out of gas. present continuous tense එකයි පාවිච්චි කරලා තියෙන්නේ. We ran out of gas. We ran out of gas. අපි ගෑස් ඉවර වුණා. past simple tense එකයි අපි පාවිච්චි කළේ. We will run out of gas. We will run out of gas. අපි ගෑස් ඉවර වේවි. future simple tense එකෙන් ඒක කියලා තියෙන්නේ. We have run out of gas. අපි ගෑස් ඉවර වෙලා තියෙන්නේ. present perfect tense එකයි මෙතනදී අපි පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් tenses පිළිබඳව අවබෝධය නැත්නම් මගේ channel එකට ගිහිල්ලා අදාළ වීඩියෝ නරඹන්න. ඒ වගේම tenses ගැන මතක තියාගන්න අපහසු කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ වාක්‍ය රටාවලින් එකක්වත් හොඳින් මතක තියාගෙන ඒක පාවිච්චි කරන්න. හරිම සරලයි මේකේ පළවෙනි එක. We are running out of gas. අපි ගෑස් ඉවර වෙගෙන යන්නේ. We are running out of sugar. අපි සීනි ඉවර වෙගෙන එන්නේ. We are running out of milk powder. කිරිපිටි ඉවර වෙගෙන එන්නේ. ඔන්න ඔය වගේ සරල භාවිතයකට හෝ එකතු වෙන්න අන්න ඒ අය. ඉතින් මෙන්න මේ වගේ අපුරු දේ ඉගෙන ගන්න ඔයා හැමදාමත් සමන් යාපා YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම ඔයා කැමති නම් මගේ online classes වලට සම්බන්ධ වෙන්න. එහෙම නැත්නම් නේවාසික පුහුණු කඳවුරු සඳහා සම්බන්ධ වෙන්න කැමති නම් මෙන්න මේකටත් සමන් දෙන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 01 11 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.